ගන්නව නම් ඔබතුමාලා විහිළුවට ගන්නේ ජනාධිපතිතුමාගේ නොහැකියාව. මොකද මේ විෂය භාරය ඉන්නේ මේ රටේ විධායක ජනාධිපතිවරයා. ඒක අමතක කරන්න එපා. අපි මේ පැත්ත බලන්නේ අපේ දිනේෂ් අයියා. අපි සියල්ල දැනුවත් කළා. දැනුවත් කරලා ඉවරයි, ඉඩම් හොයලා ඉවරයි. අපි ඒක වැඩේ චුට්ටක් පරක් වෙන්න පුළුවන්. මේ දැන් තියෙන්නේ මේ ආපදාවට ලක් වෙච්ච මිනිස්සු, දුකට පත් වෙච්ච මිනිස්සුන්ගේ අපි මිනිස්සුන් පෙනී හිටිනවා. අපිට අපේ එකා ඉන්නවා. අපි දිනේෂ් අයියා ඉන්නවා මේ පැත්තේ හරිද? මේක කියන්න ඕනේ නැද්ද? කියන්න ඕනේ. ඒකේ වැරද්දක් තියෙනවද? නෑ නෑ. සහෝදරයා, අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න. දැන් ඔයාගේ මං අහන් හිටියනේ. පුරුදු වෙන්න. අපි දේශපාලනය කරනවා, අපි දුක් වෙදෙන මිනිස්සු ගාවට එනවා, අපි ඒක දන්නවා. රයිට්? ඔයත් කොල්ලෙක් මාත් කොල්ලෙක්. ඉතින් අපි කියන දේ ඔයා කියන දේ මං අහන් හිටියනේ. මං ඔයාට මුකුත් කිව්වේ නෑනේ. ඔයා මේ කට්ටිය කෑ ගහලා එළවනකොටත් මං නවත්ත ගත්තනේ. එහෙනම් මම කියන දේත් අහගන්න. රයිට්? මේක එකතු වෙලා ගොඩ දාන්න මිනිස්සුන්. ඔයාගේ අයියා ඔයා බලා ගන්න. මගේ දේශපාලනය මං කරන්න. හැබැයි මේ මිනිස්සුන්ව මාස ගානක් කඳවුරු වල තියන්න බෑ. ඒකට විකල්පයක් අපි හොයන්න ඕනේ. හරි? ඒක තමයි මමත් කියන්නේ, ඒකයි උඹත් කියන්නේ. ඉතින් ඒ හින්දා අපි දෙන්න මේකට අරගෙන වැඩක් වෙන්නේ නෑ. ආණ්ඩුවේ නොහැකියාව හෝ ජනාධිපතිවරයාගේ නොහැකියාව හෝ ඒක මල්ලි මං පාර්ලිමේන්තුවේ බේර ගන්නම්. ඒක ඔයත් දෙක මට බේර ගන්න බෑ. මේකට වග කියන්න ඕනේ කවුද කියන එක අපි තේරුම්කාරක සභාවක් දාලා අහන්නකෝ, දැන් ඔයාගේ මං අහන් හිටියනේ බං. දැන් මම කියන දේ අහන් හිටපන්කෝ. පොඩ පුරුදු වෙන්කෝ ඒක. හිනා වෙන්න එපා. මම ඇත්ත කියන්නේ. ඒක හරි, ඒක ඇත්ත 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 ඇත්ත. දැන් පාර්ලිමේන්තුවේ තේරුම්කාරක සභාවක් දාලා වගකීම් පැහැර නැද්ද කියන එක අපි හොයමු. හරි? ඒක ඔයාට දැන් නිගමනයට එන්න බෑ, මට එන්න බෑ. රයිට්? මගේ මේ අහන්න කොල්ලෝ, මගේ දේශපාලනය වෙනස්. මට එක එකාට චෝදනා කරන්න නෑ මං. චෝදනා කරනවා නම් චෝදනා ඕන තරම් තියෙනවා. දැන් අද දැක්කනේ ඇඹිලිපිටිය ගංජා හෙන කතාව. මම එක් කිව්වේ නෑනේ මේ මීඩියා එකේ. දැන් මේ මීඩියා කතාව වොයිස් කට් එක ගහනකොට මම ඇඹිලිපිටිය කතාව කිව්වද? නෑ. ළමයි දෙන්නෙක් මැරිලා ඉන්නවා IDH එකේ බෙහෙත් විස වෙලා. ඒ ගැන මං කතා කරාද? නෑ. ඇයි ඒ? ඒ කතා කරන තැනක් තියෙනවා. ඒ කතා කරන්නේ මෙතන නෙවෙයි. හරි? දැන් මෙතන මේ මිනිස්සුන්ව ගෙවල් වලට යන ප්‍රශ්නේ අපි ඉස්සෙල්ලා බේරගමු. හරි? ඒක කරාම අපි දෙන දෙපැත්තේ දේශපාලනය කරමු. හරි? බලාගන්නේ..